මහත්තයා, ඔයාගේ පොඩි එක්කෙනාගේ බයිසිකලේ විකුණනවා කියලා ආරංචියක් ආවා. ආ ඔව්. අපි ළඟදි රුපියල් 15,000ට ගත්තේ. රුපියල් 8,000ක් දීලා අරන් යන්න. මහත්තයා, මට පඩි හම්බෙන්නේ ලබන සතියේ. මං ලබන සතියේ බයිසිකලේ ගන්නකම් කාටවත් නොදී ඉන්න පුළුවන්ද? හරි, මං බයිසිකලේ විකුණන්න හදනවා කියලා කවුද කිව්වේ? මේ හන්දියේ තියෙන ගාමන්ට් එකේ මං වැඩ කරන්නේ. ඒකේ ඉන්න අම්මා කෙනෙක් කිව්වේ මහත්තයා බයිසිකලේ විකුණනවා කියලා. මගේ පුතා ගොඩක් කලින් ඉඳලා බයිසිකලයක් අරන් දෙන්න කියනවා. මට අලුතෙන් බයිසිකලයක් අරන් දෙන්න බෑ මහත්තයා. මං ලබන සතියේ අනිවාර්යෙන් බයිසිකලේ ගන්නම්. එතකන් බයිසිකලේ කාටවත් දෙන්න එපා මහත්තයා. ආ හරි. ඔයා දැන්ම බයිසිකලේ අරන් යන්න. මහත්තයා, දැන් මගේ අතේ සල්ලි නෑ. සල්ලි එපා. ඔයා දැන් බයිසිකලේ අරන් යන්න. කමක් නෑ මහත්තයා. මං සල්ලි දීලාම බයිසිකලේ අරන් යන්නම්. මං පොඩි කාලේදී මගේ අම්මගෙනුත් තාත්තගෙනුත් මං ගොඩක් දේවල් ඉල්ලලා තියෙනවා. ඒ දේවල් අරන් දෙන්න මගේ අම්මයි තාත්තයි විඳපු දුක මං හොඳට දන්නවා. ඒ වේදනාව, ඒ දුක ඔයාගේ මූණෙන් හොඳටම පේනවා තාත්තේ. දැන් ඔයාව මට පේන්නේ මගේ තාත්තා වගේ. ඒකයි කියන්නේ අරන් යන්න තාත්තේ..